Hello friends, welcome to my YouTube channel. මං අද අරගෙන එන්නේ අපි මේ අවුරුද්දේ ජනවාරි වල ගියපු ට්‍රිප් එකක් ගැන. මේ ට්‍රිප් එකට අපි දෙන්නත් එක්ක එකතු වුණා අපි ළඟින්ම ඇසුරු කරන ෆැමිලිස් දෙකක කට්ටිය. ඉතින් මේ ට්‍රිප් එක දවස් 4ක ට්‍රිප් එකක්. එතකොට අපි පළවෙනි නයිට් එක හපුතලෙත් ඊළඟ නයිට්ස් දෙක අපි ගත කළේ උඩවලවේ. ඉතින් අපි මේ ට්‍රිප් එක එන්ජොයි කළේ කොහොමද කියලා බලන්න දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. දෙවනි දවසේ අපි ආවා නිල් දියමංකඩ සෆාරි ලොජ් එකට. උඩවලවේ තමයි මේක පිහිටලා තියෙන්නේ. ඉතින් ලස්සන පරිසරයක හැදුන හොටෙල් එකක්. ඒ වගේම තමයි ගොඩක් ගහකොළ වලට වැඩි ඉඩක් දීලා තමයි මේ හොටෙල් එක හදලා තිබුණේ. ඉතින් pool area එක, restaurant එක, ඒ වගේම අපිට හම්බුන room එක කොහොමද කියලා බලන්න අපි දැන් යමු.
තුන්වෙනි දවසේ අපි නතර වුණේ කෝට්ටවත්ත විලේජ් හොටෙල් තිඹොල් කැටිය. ඉතින් මේ හොටෙල් එක කබානාස් ටයිප් එකට තමයි හදලා තිබුණේ. ඒ වගේම මේ හොටෙල් එකත් පරිසරයට වැඩි ඉඩක් දීලා හරිම ඇට්‍රැක්ටිව් විදිහට හදලා තියෙනවා. ඒ වගේම පූල් ඒරියා එක ගැන කියන්නම ඕනේ. පූල් එක හරිම ක්ලීන් with crystal clear water. ඒ වගේම තමයි මං ආසම දෙයක් වුණේ මේ කබානා එකේ තිබ්බ ඕපන් බාත්රූම් එකට. ඉතින් අපි කොහොමද මේ හොටෙල් එකේදී දවස ගත කළේ කියලා බලමු. අද ඉතින් මේ ජර්නි එකේ අන්තිම දවස. ට්‍රිප් එකක
අන්තිම දවස කියන්නේ ඉතින් ටිකක් හිතට දුක දවසක් නේද? මේ දවස් 4 මගේ ජීවිතයට අලුත් මතකයන් අරන් ආවා. අලුත් අත්දැකීම් අරන් ආවා. අපි ගොඩක් hina වුණා, චුට්ටක් ඕපදූපත් කියෙව්වා. ජීවත් වෙනවා කියන්නේ අලුත් බලාපොරොත්තුත් එක්ක ඉස්සරහට යන එක. තමන් ආදරය කරන, තමන්ට ආදරය කරන කට්ටියත් එක්ක. ඉතින් ආපහු දවසක තවත් ලස්සන වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා පරිස්සමට ඉන්න. See you all. Bye.